නවග්‍රහ දෙවියන්ගෙන් ජීවිතයට අතිවන බලපෑම් ගැහැට විවිධ පීඩා දුක්කරදර නැතිකොට නවග්‍රහයන්ගෙන් පීඨාරක්ෂාව ඔබ වෙත ලබා දෙන මෙම නවග්‍රහ සාන්තියේ බලයෙන් ඔබටත් අපටත් මුළුමහත් ලෝක ධාතුවටමත් යහපතක් සෙතක් සාන්තියක් වේවා. අපල උවදුරු ග්‍රහ දෝෂ නැකත් දෝෂ භූමි දෝෂ ආදීකට සියලු උවදුරු ගැහැට දූරී භූත වී යහපතක් සෙතක් සාන්තියක්ම වේවා. අරහං බුදු ගුණින් මගේ හිරුගේ අපල දුරු වේවා. ලෙඩ දුක් බිය නොවේ කිසිත්, සැපත සතුට ලං වේවා. සම්මා සම්බුද්ධ තෙදින් සඳුගේ අපල දුරු වේවා. මාරක බාධක වැලකී මගේ පැතුම් මිටු වේවා. විඤ්ඤා චරණේ බලයෙන් අඟහරු දුස් නිගිලේවා. වස විස ගිනි සතුරු විපත් මා වෙත ලං නොම වේවා. සුගතෝ බුදු ගුණින් මගේ බුදගේ අපල දුරු වේවා. ගුණ නුවණින් වැඩේ සියලු සැප සම්පත් නිතේරේවා. ලෝක විදූ තෙදින් මගේ ගුරුගේ දෝස දුරු වේවා. සතුට සමාදානය මට නිරෝගී සුව වැඩි වේවා. අනුන්තරෝ බුදු ගුණයෙන් සිකුරු අපල දුරු වේවා. සිතුමින වැනි රුවන් ගැබක ආයුෂ මගේ වැඩි වේවා. පුරිස ධම්ම සාරති බල මහිමින් සැඩ සෙනසුරාගේ. අකල විකල භූත දෝස ගැටුම් වැටුම් හා බන්ධන. දුරැර සියලු මිකී දෝස විලස සාදු ජය බෝරුක. ජින පංජරයක් වේවා සෙනසුරු දුස් දුරු වේවා. සත්තා බුදු ගුණින් මගේ රාහු අපල දුරු වේවා. යක්ෂ ප්‍රේත වින බන්ධන අහෝසිරි සැප වේවා. භගවා යන විදුරවියෙන්
කේතු අපල ඉගිලේවා. මගේ කයට බසට සිතට සැප සන්තොස වැඩිවේවා. මකර කුම්භ මිතුන තෙරස මාරක බිය දුරු වේවා. කැපේ කෝටියක්ම දෝස මට ජය මග හෙළි වේවා. සිංහමේෂ ධනුතුන් රස සමග්‍රහදුස් දුරු වේවා. තිසරණ සරණින් ජය සිරි සුභසිත මට ලං වේවා. මීන කටක නුහුණු තෙරස බාධක බිය දුරු වේවා. ජීව සිද්ධේ බලය මගේ බුදු සරණින් සුරැකේවා. වෘෂභ කන්‍යා තුලා තෙරස සමග්‍රහ දුස් දුරු වේවා. දම් සරණින් මගේ අපල දුරු වේ සිරේ සෙත වේවා. රාහු කේතු රවි සඳු කුජ බුද්ධ ගුරු කිවි සහසෙන සුරු. නීච පාප අපල මගේ සංඝ සරණින් දුරු වේවා. තෙරුවන් ගුණ සුවඳ ගමා ඔසුවෙන් මට සැප වේවා. මගේ ගෙදර අයට මටද ජය සිරි සෙත ලං වේවා. නවග්‍රහ සහ භූත දෝස සමදුරු වී සැප වේවා. ජය බෝරුක මුනි පිට දුන් මට ජය සේසත වේවා. ජය සිරිමා බෝරජුගේ දක්චින ශාකා සෙවනේ දීප ධූප මල් සුවනින් ගිලන් පසින් පුද දෙමිනේ. දහස් දෙනායික් රොක්වී කරන මෙපින් මෙත් සිතිනේ. මියගිය අය නෑ මිතුරන් සම දෙන පින් ලැබ ගන්නේ.